ආයුබෝවන්, ආයුබෝවන්. අද මම ලයිව් දානවා කියලා පොස්ට් දැම්මා මගේ Facebook එකට. අද නම් මම ඔබතුමාලට ලයිව් දාලා මේ තේරුම් කරලා දෙන්න හදන්නේ අපේ වීසා ගැන. E74, F299, F2R, F5 visa ගැන පොඩ්ඩක් කියලා දෙන්න හදන්නේ. මේ සුදුසුකම් මොනවද? වයිෆ් ගෙන්න ගන්න පුළුවන්ද? කම්පැනි මාරු කරන්න පුළුවන්ද? හැම වීසාම වෙනසක් මොනවද කියලා මං කියලා දෙන්න හදන්නේ. කට්ටිය ගොඩක් පුක් දාලා මගෙන් අහන්න හදනවා. ගොඩාක් කට්ටිය මගෙන් අහන නිසා මම අද එකපාරකින් ඔබතුමාලාට ඔක්කොටම විස්තර කියලා දෙන්නම්. මම දන්න විදියට ඔක්කොම ඔයාලට ඔබතුමාලාට විස්තර කියලා දෙන්නම්. අද නම් ගොඩක් වැදගත්. ඒ නිසා ඔයාලට පුළුවන් නම් පෙන් නෝට් අරගෙන පොතක් ලියා ගන්න. ලියාගත්තොත් පස්සේ මගෙන් අහන්න ඕනේ නෑ. නිකන් ඔයා ලියා ගන්න. අද මං කියන ටික පොතක් ලියාගත්තොත් හොඳයි. ලියාගෙන යාළුවත් එක්ක කියලා දෙන්න. මේ ඔයා දැනගෙන ඉන්න. එහෙනම් පස්සේ මේ වෙන ලොයර්ස් එක්කට ගත්තත් ඔයා එයාලගෙන් අහන්න ඕනේ නෑ ඔයාට. ඒ නිසා අද මම කියන ටික ඔයා ලියාගත්තොත් F2 visa F5 E7 ගැන ඔයාට හරියට දැනගන්න පුළුවන්. මේ පස්සේ අහන්න ඕනේ නෑ. සුදුසුකම් අද ඔක්කොම කියලා දෙන්නම්. පොතක් ලියාගත්තොත් හොඳයි. එහෙනම් අයින් මගෙන් අහන්න ඕනේ නැහැ. මං අද E7 F2 F5 ඔයාලට කියලා දෙන්න හදන්නේ. වීසා මාරු කරන්න අදහසක් තියෙනවා නම් අද පොතක් ලියා ගන්න. ලංකාවේ ඉන්න කට්ටිය නම් මේක බලන්න ඕනේ නෑ. බලන්න ඕනේ නෑ. ලංකාවේ කට්ටිය බලන්න එපා. මං මේ දවස්වල මේ දවස් පොතක් මට ආරංචි වුණා ලංකාවේ ඉන්න කට්ටියත් මගේ ලයිව් ගොඩක් බලනවා කියලා. මං ගොඩක් පුදුම වුණා. ලංකාවේ ඉන්න කට්ටිය නම් සාමාන්‍යයෙන් මගේ ලයිව් බලන්න ඕනේ නෑ. කොරියාවට ආවට පස්සේ බලන්න. හරි අද මම ඔයාට තේරුම් කරලා දෙන්නම් පොතක් ලියාගත්තොත් හොඳයි. මම මෙහෙම පොතක් මෙහෙම ටේබල් වගේ හදලා තියෙනවා. වීසා ටේබල් හදලා තියෙනවා. මෙහෙම පොතක් තේරුම් ගන්න ලේසි වෙයි වගේ. වීසා වර්ගය තියෙනවා E9, E74, F299, F2R, F51 මෙහෙම වීසා තියෙනවා. ඊට පස්සේ මේක වීසා කොච්චර කල් දෙන්නේ කියලා මෙහෙම දාලා තියෙනවා. ඊට පස්සේ කම්පැනි චේන්ජ් පුළුවන් ද බැරිද කියලා මෙහෙම දාලා තියෙනවා. ඊට පස්සේ වයිෆ් ගෙන්න ගන්න පුළුවන්ද කියලා ඔයා ගොඩක් මගෙන් අහනවා මේක දාලා තියෙනවා. රතු පාට නම් පොත ඔයාලා මගෙන් ගොඩක් අහන ඒවා. ඊට පස්සේ සුදුසුකම් මොනවද කියලා මෙහෙම දාලා තියෙනවා. මං එහෙම වීසා එකක් එකක් වෙනම කියලා දෙන්නම්. අම්මා 400ක් බලනවා නේ. එච්චර බලන්න ඕනේ නෑ. ලංකාවේ ඉන්න කට්ටිය දැන් මගේ ලයිව් බලන්න එපා. වෙලවල අහන්නේ මගේ ලයිව්. ලංකාවේ ඉන්න කට්ටිය බලන්න එපා. කොරියාවේ ඉන්න කට්ටිය වීසා මාරු කරන්න අදහසක් තියෙන කට්ටිය විතර බලන්න. අපි සාමාන්‍යයෙන් E9 visa වලින් එනවා. අපි ලංකාවේ කට්ටිය කොරියාවට ඇවිල්ලා වැඩ කරන්න පුළුවන් වීසා E9 විතරයි. E9 විතරයි තියෙන්නේ. වෙන වීසා නම් තියෙනවා. නමුත් ඒක අපිට ගන්න බෑ. ගොඩක් ස්පෙෂල් කේස් තියෙනවා. සාමාන්‍යයෙන් E9 මේ දවස්වල E73 කියලා වෙල්ඩින් වීසා තියෙනවා. නමුත් සාමාන්‍යයෙන් E9 වලින් ඇවිල්ලා වැඩ කරනවා. E9 කියන්නේ කොරියන් භාෂාවෙන් non professional කියලා කියන්නේ. නිකන් non professional visa කියලා. මේක නම් දන්නේ නැතත් කමක් නැහැ. ඒක නම් 4.10 4.10 වීසා දෙනවා. පස්සේ රීඑන්ට්‍රි යනවා. ආයෙත් 4.10 4.10 දෙපාරක් කොරියාවේ ඉන්න පුළුවන්. 4.10 දෙපාරක්. තුන්වෙනි පාරේ බැහැ. මේක නම් 4.10 දෙපාරක් මෙහෙම දෙපාරක් පුළුවන්. දෙපාරක් පුළුවන්. 4.10ක් ඉඳලා ගිහිල්ලා ඇවිල්ලා 4.10 ඉන්න පුළුවන්. දැන් කම්පැනි මාරු කරගන්න බැහැ. රියුමා ගන්න ඕන. රියුමා නැතුව කම්පැනි මාරු කරන්න බැහැ. ඒක නම් ඔයා දන්නවා ඇති. වයිෆ් ඉන්විටේෂන් කරන්න බැහැ. වයිෆ් බැහැ. වයිෆ් කොරියාවට ගෙන්න ගන්න බැහැ. නමුත් ඔයා ඇක්සිඩන්ට් වෙලා ලොකු තුවාල වෙලා තනියෙන් ඇවිදින්න බැරි නම්, තනියෙන් ටොයිලට් වත් යන්න බැරි නම් ඇත්තටම වයිෆ් ගෙන්න ගන්න පුළුවන්. E9 visa නම් එහෙමයි. E9 visa wife ගෙන්න ගන්න බැහැ. මං තදින් තදින් කියනවා. ඔයා ලොකු අනතුරක් වෙලා තුවාලය වුණාම විතරයි වයිෆ් ගෙන්න ගන්න පුළුවන්. වයිෆ් ගෙන්න ගන්න බැහැ.. මං කට්ටිය මගෙන් ගොඩක් අහන නිසා මං දැන් කියන්නේ WIPO ගැන නගන්න බෑ. 자, පස්සේ E9 නම් EPS TOPIK ලියලා පාස් වෙන්න ඕනේ. එක්සෑම් ලියන්න ඕන. නැත්තුව බැහැ. EPS TOPIK ලියලා පාස් වෙලා ඇග්‍රීමන්ට් ආවා නම් අත්සන් කරලා එන්න පුළුවන්. EGM ලියලා මෙහෙමයි. 자. පස්සේ E74 කියන තැන ගන්න. E74 මේක නම් semi professional කියලා කියන්නේ semi professional. E74 visa කියන්නේ අපි E9 ගතිය E74 වලට මාරු කරගන්න පුළුවන්. මාරු කරගන්න පුළුවන්. මේ අපේ කට්ටිය E71, E72, E73, E74 එක වෙන් කරලා දැනගන්න බැහැ වගේ. අපිට සාමාන්‍යයෙන් E74 විතරයි පුළුවන්. 노동부 E74, පුරිසර E74 මේ නිකන් පොයින්ට් සිස්ටම් E74 තියෙනවා. E74 වල E71 කියන්නේ මේක නම් කොරියාවේ යුනිවර්සිටි එකේ උපාධි කට්ටිය අය. උපාධි කට්ටිය අයට විතරයි E71 ගන්න පුළුවන්. නමුත් ID කාඩ් නම් දෙකම E7 විතරයි පේනවා. 그러니까 ID කාඩ් බලනවා නම් මෙයා E74 E71 කියලා දැනගන්න බැහැ. E74 E71 අපි නම් E7 E73 කියන්නේ මේක නම් නේෝ කම්පැනි වෙල්ඩින් වීසා. E72 කියන්නේ මේක නම් සාමාන්‍යයෙන් කොරියා යුනිවර්සිටි උපාධි ගත්ත කෙනෙක් නැත්තම් තමන්ගේ ලතින් යුනිවර්සිටි උපාධි ගත්ත කෙනෙක් කොරියාවට ඇවිල්ලා ෆැක්ටරි නෙමෙයි ඔෆිස් එකේ වැඩ කරන කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ E72 කියලා කියන්නේ. අපිට E74 සාමාන්‍යයෙන් E74 ගන්න පුළුවන්. 노동부 අපේ කට්ටිය කියනවා 노동부인 비자 ගත්තාම E7 ඉමිග්‍රේෂන් ගත්තාම E74 කියනවා. ඒක හරියට සම්පූර්ණ වැරදි. ඔක්කොම E74 ඔක්කොම E74. E9 ඉඳලා මාරු කරාම E74 විතරයි. E9 ඉඳලා E74 ගත්තා කියන්නේ ඔක්කොම E74 තමයි. 노동부 ගත්තත් පුලිස් වලින් ගත්තත් පොයින්ට් සිස්ටම් ගත්තත් ඔක්කොම E74 තමයි. කොරියන් යුනිවර්සිටි එකේ උපාධි කට්ටියයි තමයි E71 කියලා කියන්නේ. දැන් E7 නම් පළවෙනි පාරේ එක අවුරුද්දේ වීසා ගහලා දෙනවා. ඊට පස්සේ දෙවෙනි පාරේ අවුරුදු දෙකින් දෙකට ගහලා දෙනවා. දෙකින් දෙකට. පළවෙනි පාරේ ලකුණු වෙදි නම් පදි වෙදි නම් පළවෙනි පාරේ අවුරුදු දෙකක් ගහලා දෙනවා. නමුත් සාමාන්‍යයෙන් පළවෙනි පාරේ අවුරුද්දක් ගහලා ඊට පස්සේ අවුරුදු දෙකින් දෙකට ගහනවා. හරිද? ඊට පස්සේ අවුරුදු 5 වුණාම F2 හරි F5 හරි මාරු කරන්න පුළුවන්. අවුරුදු පහකින් ගත්තත් අවුරුදු 5 වුණාට පස්සේ දැන් කම්පැනි මාරු කරන්න බැහැ. ඩියුමා ගන්න ඕනේ. ඩියුමා ගන්න ඕනේ. නමුත් E9 එක පොඩ්ඩක් වෙනසක් තියෙන්නේ ඇග්‍රීමන්ට් එක ඉවර වුණාම අයින් වෙන්න පුළුවන්. ඩියුමා ඕනේ නැහැ. බලන්න. 와이프 ගෙන්න ගන්න පුළුවන්. 와이프 නම් F3 වලින් එනවා. නමුත් වැඩ කරන්න බැහැ. වැඩ කරන්න බැහැ. වර්ක් බැහැ. X කියන්නේ බැහැ කියලා. F3 නම් වැඩ කරන්න. ෆාම් වල වැඩ කරන්න පුළුවන්. නමුත් ෆාම් වල වැඩ කරන්න පුළුවන් කියන්නේ ඒක හැම තැනම නෙමෙයි. ඒක හොයාගන්න ගොඩක් අමාරුයි. සාමාන්‍යයෙන් F3 නම් වැඩ කරන්න බැහැ කියලා දැනගෙන ඉන්නවා නම් හොඳයි. බබලා ගෙන්න ගන්න පුළුවන්. දෙමාපියෝ ගෙන්න ගන්න පුළුවන් C3 වලින්. C3 වලින් මාස උපරිම මාස 3ක් විතරයි. සහෝදරියෝ ගෙන්න ගන්න බැහැ. සහෝදරියෝ ගෙන්න ගන්න බැහැ. සාමාන්‍ය C3 වලින් ගොඩක් ස්පෙෂල් කේස් තියෙනවා නම් විශේෂ හේතුව තියෙනවා නම් මේ සාමාන්‍යයෙන් මේ අක්කා නංගි නම් පොඩ්ඩක් ගෙන්න ගන්න try කරලා බලන්න පුළුවන්. කොහොමත් අයියා මල්ලි නම් කොහොමත් බැහැ. ඒක නම් ඇවිල්ලා පුල්ප වෙනවා කියලා බැහැ කියලා හිතාගෙන ඉන්න. මේ දෙමාපියෝ නම් C3 වලින් උපරිම මාස 3ක් ඉන්න පුළුවන්. බබලා වයිෆ් ගෙන්න ගන්න පුළුවන් වැඩ කරන්න බැහැ. 자, F2 බලමු F2. F2 නම් 류마 බලමු 류마. F2 නම් කම්පැනි හැම කවදා හරි මාරු වෙන්න පුළුවන්. 사장님 ඔයාව අල්ලගන්න බෑ. ඔයා 사장님 පොඩ්ඩක් පදි වැඩි කරලා දෙන්න කියලා කිව්වට පස්සේ 사장님 류마 දුන්නේ නැත්තත් ඔයාට පුළුවන් අයින් වෙන්න. නිකන් කැමති විදිහට අයින් වෙන්න පුළුවන්. නමුත් නීතිය අනුව ඔයාට 2000 කම්පැනි අයින් වෙන්න 2000 තිබුණත් ඔයා නිකන් අද කම්පැනි 사장님 එක්ක පොඩ්ඩක් තරහ වෙලා හෙට වෙදට එන්නේ නැතුව යනවා නම් ඒ ගොඩක් විනයක් නැහැ ඒක. විනයක් නැහැ කියලා හිතෙනවා. ඒ නිසා F2 කට්ටිය පොඩ්ඩක් අහන්න. කම්පැනි ඔයාට අයින් වෙන්න පුළුවන්. ඔයාට නිදහස් තියෙනවා. ඒ වුණාට අයින් වෙන්න ඕනි නම් මාසයකට කලින් මාස දෙකකට කලින් 사장님ට දැනුම් දෙන්න. 사장님 මම මෙහෙම මෙහෙම පුද්ගලික ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා ලබන මාසේ මාසයකට පස්සේ මාස දෙකකට පස්සේ මම 사장님 අයින් වෙනවා. අලුත් කට්ටිය ගෙන්න ගන්න. 사장님 සමා වෙන්න. මෙහෙම කියන්න. ඔයාට නිදහස් මේ නිදහස් තියෙනවා. කම්පැනි අයින් වෙන්න පුළුවන්. F299 කට්ටිය F2 visa නම් කොහොම හරි අයින් වෙන්න පුළුවන්. ඒ වුණාට. මේ ඔයාට නිදහස් තියෙන නිසා මේ අද වැඩ කරලා හෙට පොඩ්ඩක් කේන්ති ගිහිල්ලා වෙන එකට යනවා එහෙම කියන්න එපා. ඔය එක්කෙනෙක් එක්කෙනෙක් ලංකාවේ ජනාධිපති වගේ ඉන්න ඕන. ඔයා හොඳට කරාම අපේ ලංකාවේ මිනිස්සු ගොඩක් හොඳයි කියලා කොරියන් අය හිතනවා. එක්කෙනෙක් ඡාත්‍ර කරාම ලංකාවේ අය ඔක්කොම ඡාත්‍ර කියලා හිතනවා කොරියන් අයත්. එහෙමයි. ඒ නිසා අයින් වෙන්න ඕනි වුණාට මාසෙකට කලින් මාස දෙකකට කලින් දැනුම් දෙන්න. F2 කට්ටිය අයින් වෙන්න පුළුවන් වුණාට කලින් දැනුම් දෙන්න. F7 කියලා තියෙනවා. මේක නම් E7 4 කට්ටිය මේ වීසා ගන්න බෑ. E7 4 කට්ටිය නම් මේක විතරයි. හරිද? F7 නම් E7 1 කට්ටිය ගන්න පුළුවන්. F7 නම් මේක නම්. 그러니까 F7 අපිට ගන්න බෑ. අපිට E7 E9 ඉඳලා E7 4 ගිහිල්ලා අවුරුදු පහක ඉඳලා F299 ගන්න පුළුවන්. F299 E7 4 වෙනසක් තියෙන්නේ F299 නම් කම්පැනි කැමති විදිහට අයින් වෙන්න පුළුවන්. තව නිදහසකුත් තියෙනවා. F2R visa තියෙනවා. F2R visa තියෙනවා. මේක නම් අවුරුදු දෙකකින් දෙක කාලා අවුරුදු පහක ඉඳලා F51 ගන්න පුළුවන්. මේක 자 F299 E74 ඔක්කොම අවුරුදු පහක ඉඳලා F5 ගන්න පුළුවන්. නමුත් F5 ගන්න පොඩ්ඩක් අමාරුයි. නමුත් F2R නම් අවුරුදු පහක් ඉන්නවා නම් F5 කෙලින්ම යන්න පුළුවන්. මේක ලොකු big news. Big news. F2 F2R සුදුසුකම් පස්සේ කියලා දෙන්නම්. F5 නම් මේ කවදා හරි කවදා ෆ්‍රී කම්පැනි අයින් වෙන්න පුළුවන්. මේක නම් කොරියන් කට්ටිය වැඩ කරන්න පුළුවන්. මේක නම් කම්පැනි අයින් වෙන්න කවදා හරි අයින් වෙන්න පුළුවන් F5 නම්. F2R නම් මේ අවුරුදු දෙකක් ඉඳලා කම්පැනි අයින් වෙන්න පුළුවන්. නමුත් ඒ ඒරියා පැත්තේ ඉන්න ඕන. වෙන ඒරියා එකට යන්න බැහැ. 그러니까 F2R visa කියන්නේ කොරියාවේ ජනගහන අඩු තැනක් ගිහිල්ලා වැඩ කරන්න ඕන. වෙන ඒරියා යන්න බැහැ. ඒ ඒරියා ඇතුළේම ඉන්න ඕන. ඒ නිසා පොඩ්ඩක් හිරේ වගේ. කොරියාවේ ලොකු හිරේ ඉන්නවා කියලා හිතාගෙන ඉන්නවා නම් හරි. මේ කට්ටිය මගෙන් අහනවා එහෙනම් වෙන පැත්තට යන්න බැරිද කියලා. නිකන් නතු නිවාරෝ වලද මේ වෙනත් පැත්තට යන්න පුළුවන්. යාළුවා හැම හැමදාම කොහේ හරි යන්න පුළුවන්. නමුත් වැඩ කරන්න විතරයි මේ ඒරියා එකේ තියෙන කම්පැනි විතරයි පුළුවන්. F2R visa නම් F2R visa. 자, E7 와이프 ගෙන්නගන්න පුළුවන්ද කියලා දුන්නා. 자, F299 와이프 ගෙන්නගන්න පුළුවන්. F299 කට්ටිය වයිෆ් ගෙන්නගත්තොත් 와이프 F1 ගන්න පුළුවන්, F2 ගන්න පුළුවන්. එයාගේ සැලරි 6천만 원 세트 වුණාම අවුරුද්දක් සැලරි 10,000ක් සෙට් වුණාම 와이프 F2 ගන්න පුළුවන්. නමුත් 6000 වෙන්නේ නැත්නම් F1 ගන්න පුළුවන්. ඒ නිසා 와이프 F2 ගත්තාම 와이프 වැඩ කරන්න පුළුවන්. F1 ගත්තාම 와이프 වැඩ කරන්න බෑ. ඒ නිසා ඔය F299 කට්ටිය නම් 와이프 ගෙන්නලා වැඩ කරන්න ඕනි නම් 와이프 කුත් වැඩ කරන්න ඕනි නම් ඔයගේ සැලරි 10,000ක් විතර වෙනකොට 와이프 ගෙන්නගත්තොත් 와이프 F2 visa අරගෙන දෙන්නටම වැඩ කරන්න පුළුවන් වෙනවා. සාමාන්‍යයෙන් නමුත් F299 ගත්තේ 와이프 ගෙන්නගත්තම F1 visa ගන්න පුළුවන්, වැඩ කරන්න බැහැ. දැන් මේ බබලා අනිවාර්යෙන් එන්න පුළුවන්. F2 කට්ටියගේ මේ දෙමාපියෝ C3 වලින් F3 C3 visa වලින් මාස තුනක් ඉන්න පුළුවන්. F1 කුත් ගන්න පුළුවන්. නමුත් මේක පඩිය 6000ක් වට වැඩි වෙන්න ඕන F1 ගන්න ඕනි නම් දෙමාපියෝ. මේ E7 නම් දෙමාපියෝ ගෙන්න ගන්න පුළුවන් C3 විතරයි, මාස තුනක් විතරයි. නමුත් F299 නම් දෙමාපියෝ ගෙන්න ගන්න පුළුවන් C3 පුළුවන්, F1 පුළුවන්. නමුත් F1 ගන්න ඕනි නම් මේ වයිෆ් F2 ගන්න පුළුවන් විදියට වගේ අවුරුද්දක් සැලරි 6000ක් විතර වෙන්න ඕන. 6000 වැඩි වෙන්න ඕන. 6100 විතර වෙන්න ඕන මේ අවුරුද්දේ. මේක නම් බ්‍රදර් සිස්ටර් සහෝදරය ගෙන්න ගන්න බැහැ. F2R F2R නම් 와이프 වැඩ කරන්න පුළුවන්. 와이프 F1R F1R wife වැඩ කරන්න පුළුවන්. F2R නම් 와이프 වැඩ කරන්න පුළුවන්. මේක නියම වීසා වයිෆ්කුත් වැඩ කරන්න පුළුවන්. බබලා එන්න පුළුවන්, පේරන්ට් දෙමාපියෝ එන්න පුළුවන්. නමුත් සහෝදරයෝ ගෙන්න ගන්න බැහැ. F5 visa නම් 와이프 ගෙන්න ගන්න පුළුවන්, F5 පුළුවන්. නමුත් කොරියන් කෙල්ලෙක් එක්ක බැඳලා F5 කට්ටිය ඉන්නවා. එයා නම් අවුරුදු තුනක් ඉඳලා වයිෆ් ගෙන්න ගන්න පුළුවන්. ඒ නිසා F Korean කෙල්ලෙක් එක්ක බැඳලා ඩිවෝස් වෙලා F5 ගත්තා කියමුකෝ. ඩිවෝස් වුණා ගමන් ලංකාවේ වයිෆ් ගෙන්න ගන්නේ කොහොමද? ඒ නිසා කොරියාවේ. කොරියන් කෙල්ලෙක් එක්ක බැඳලා F5 ගත්ත කෙනෙක් ඉන්නවා. එයාලා නම් F5 ගත්තට පස්සේ අවුරුදු 3ක් ඉඳලා වයිෆ් එක ඇඳ ගන්න පුළුවන්. නමුත් E9 E7 නැත්නම් F2 ඉඳලා F5 ගත්ත ඉන්නවා. එයාලා නම් F5 ගත්ත ගමන් වයිෆ් එක ඇඳ ගන්න පුළුවන්. ඒක වෙනසක් හරි දැනගෙන ඉන්න ඕන. E7 ඉඳලා F2 ඉඳලා අවුරුදු 5ක් E7 F2 අරගෙන අවුරුදු 5ක ඉඳලා F5 ගත්ත කෙනෙක් නම් F5 ගත්ත ගමන් වයිෆ් එක ඇඳ ගන්න පුළුවන්. නමුත් කොරියන් කෙල්ලෙක් එක්ක බැඳලා F5 ගත්ත කෙනෙක් නම් අවුරුදු 3ක ඉඳලා වයිෆ් එක ඇඳ ගන්න පුළුවන්. බාබාලා අනිවාර්යෙන් ඇඳ ගන්න පුළුවන්. මේ දෙමාපියෝ ඇඳ ගන්න පුළුවන්. සහෝදරිය C3 වීසා වලින් ඇඳ ගන්න පුළුවන්. F5 ගත්තාම සහෝදරියකුත් පුළුවන්. 자, ඊට පස්සේ සුදුසුකම් බලමු, සුදුසුකම්. E7 නම් exam ලියලා ඉන්න ඕන. 자, E7 4 비자랑 포인트 시스템 තියෙනවා. 노동부 E7 තියෙනවා. පුරසන E7 තියෙනවා. මේක නම් මං කලින් වෙනම ලයිව් දාලා ඔයාලට කියලා දුන්නා. වෙනම ලයිව් දාලා කියලා දුන්නා මේ සුදුසුකම් කියලා දුන්නා. මේ අවුරුද්දේ වෙනස් වෙලා තියෙන්නේ E9 ගතිය අවුරුදු 4ක් වුණාට E7 ගන්න පුළුවන්. 사회통합 KIIP 레벨 3 පාස් වුණාම අවුරුදු රීඑන්ට්‍රි ඕනේ නැහැ. අවුරුදු 4ක් වුණා නම් E7 ඉල්ලුම් කරන්න පුළුවන්. ඒ නිසා E9 කට්ටිය වයිෆ් ගෙන්න ගන්න ඕනේ නම් කොහොම හරි E7 4 වලට මාරු කරන්න ඕනේ අවුරුදු 4ක ඉඳලා. 사회통합 KIIP ලකුණු ලෙවල් 3 පාස් වෙලා ලකුණු වැඩි කරලා කොහොම හරි E7 වලට මාරු කරාම ඊට පස්සේ වයිෆ් ගෙන්න ගන්න පුළුවන්. E9 වීසා වලින් වයිෆ් ගෙන්න ගන්න බෑ. E9 කට්ටිය වයිෆ් ගෙන්න ගන්න ඕනි නම් කොහොම හරි වීසා මාරු කරන්න ඕනේ. E7 4 හරි F2 E7 4 හරි F2 R හරි මොන හරි වීසා මාරු කරන්න ඕනේ. හරිද? E7 4 වලට මාරු කරන්න ඕනි නම් කොහොම හරි අවුරුදු 4ක් ඉන්නම ඕන. ඒක අමතක වෙන්න එපා. අවුරුදු 4ක් ඉඳලා ඊට පස්සේ 사회통합 KIIP 3단계 레벨 3 පාස් වුණාම E7 4 ඉල්ලුම් කරලා බලන්න පුළුවන්. වෙනස් සුදුසුකම් තියෙනවා. ඒ ලකුණු සෙට් කරගන්න ඕන. ඒක මේ අවුරුදු 4ක ඉඳලා KIIP 3단계 පාස් වුණා කියලා ඔක්කොටම ගන්න පුළුවන් කියලා හිතන්න එපා. මේක ඒක අඩුම සුදුසුකම් අවුරුදු 4ක් ඉන්න ඕනේ කොරියාවේ KIIP level 3 pass වෙන්න ඕන. එහෙනම් ඉල්ලුම් කරලා බලන්න පුළුවන්. පාස් වෙයිද ෆේල් වෙයිද දන්නේ නැහැ. ඒක නම් වෙනම ලකුණු සෙට් කරගන්න ඕන. නමුත් අවුරුදු 4ක් මේ අවුරුදු 5ක් පහ වුණාම කොරියාවේ අවුරුදු 5ක් පහ වුණාම KIIP 3단계 නැතුව නිකන් ඉල්ලුම් කරලා බලන්න පුළුවන්. 자, F299 බලමු F99. F299 E9 කට්ටියට බෑ. E7 කට්ටිය අවුරුදු 5ක ඉඳලා ඉල්ලුම් කරන්න පුළුවන්. සැලරි 1600 1 1600 1619 මෙච්චර වෙන සැලරි මෙච්චර වෙන්න ඕන. අවුරුද්ද කීයට සැලරි මෙච්චර වෙන්න ඕන. ඊට පස්සේ මේ මාස 6ක් විතර 1,500만 원 බැංකුවට දාලා තියෙන්න ඕනේ. 1,500만 원. ඒ නිසා 1,500만 원 දාගෙන ඒක මාස 6ක් දිගටම පරණ වෙලා තියෙන්න ඕන. අද 1,500만 원 බැංකුවට දාලා හෙට ඉල්ලන්න බැහැ. 1,500만 원 සෙට් වෙලා මාස 6ක් පරණ දිගටම තියෙන 1,500ට වඩා අඩු වෙලා තියෙනවා නම් ෆේල් වෙනවා. 1,500만 원 සෙට් වෙලා මාසයක් දිගටම 1,500만 원ට වඩා වැඩියෙන් සල්ලි දාලා තියෙන්න ඕන. ඊට පස්සේ 사회통합 레벨 4 පාස් වෙන්න ඕන. E7 비자 වලින් අවුරුදු 5ක් ඉන්න ඕන. එහෙනම් F299 ඉල්ලුම් කරන්න පුළුවන්. 자, ඊට පස්සේ F2R 비자 බලමු. මේක 자, 샐러리 기업 샐러리 12,833ක් වුණා නම් ඇති. හත්වෙනි මාසේ ඉඳලා 2954ක් වෙන්න ඕන. හත්වෙනි මාසේ ජූලි මාසේ ඉඳලා දැන් නම් 2833. F2R 비자. 사회통합 3단계 පාස් වෙන්න ඕනේ. 레벨 3 පාස් වෙන්න ඕන. ඊට පස්සේ ජනගහනය අඩු තැන යන්න ඕන. මෙතනට ගිහිල්ලා වැඩ කරන්න ඕන. මෙතන ගිහිල්ලා වැඩ කරන්න ඕනේ කියන්නේ මම කලින් කියලා දුන්නා. මං මේක පොතක් තව පාරක් කියලා දෙන්නම්. පොතක් ඉන්න.. 보령 예산 නම් මේ ඒරියා 코리안 유니버시티 උපාධි තියෙනවා නම් විතරයි පුළුවන්. ඒ නිසා මේක නම් ගණන් ගන්න එපා. 전라북도 정읍, 남원, 김제, 고창, 부안, 순창, 부산, 동구, 서구, 영도구, 충북, 단양, 제천, 전라남도 영암, 해남, 강진, 장흥, 고흥, 보성, 대구, 남구, 경기도 가평, 경기도 연천, 경남 고성, මෙහෙම. 경상북도 고령, 영주, 영천, 의성, 성주. නමුත් 경북 නම් හතරවෙනි මාසේ ඔක්කොම ඉවර වෙයි. මේක නම් බැරි වෙයි. මේක නම් ලබන අලුත්තේ පුළුවන්. මං ඊයේ චෙක් කරලා බැලුවා. මේක නම් 쿼터 ෆුල් වෙලා. දැන් 쿼터 ඉතුරු වෙලා තියෙන්නේ 전라북도, 전라남도. මේ ඒරියා 정읍, 남원, 김제, 고창, 부안, 순창, 영암, 해남, 강진, 장흥, 고흥, 보성. මේ පැත්තේ ගිහිල්ලා වැඩ කරාම F2R වීසා ඉල්ලන්න පුළුවන්. මේ ඒරියා විතරයි. ලෙවල් 3 පහ ඊට ජාදාක අතරක් කියලා දුන්නා. ඊට පස්සේ මේක E9 කට්ටියටත් පුළුවන්. බලන්නකෝ. E ඔය ගොඩක් වැදගත්. E74 කට්ටිය E74 ගන්න ඕනි නම් E9 අරගෙන අවුරුදු 4ක් ඉන්න ඕන. නමුත් F2R visa නම් E9 අරගෙන අවුරුදු 3ක් 4ක් 2ක් ඉන්න ඕනි කියලා නීතිය නැහැ. ඔයා KIIP level 3 pass වුණාම කොරියාවේ ඇවිල්ලා අරුතක් වුණත් කමක් නැහැ, අවුරුදු 2ක් වුණත් කමක් නැහැ. F2 ජනගහන අඩු තැනකට ගිහිල්ලා ජොබ් සෙට් කරගත්තාම ඔයාට F2R visa ඉල්ලුම් කරන්න පුළුවන්, වයිෆ් ගෙන්න ගන්න පුළුවන්. නමුත් අනිවාර්යෙන් KIIP level 3 pass වුණා නිසා අනිවාර්යෙන් F2R visa ගන්න පුළුවන් හිතන්න එපා. ඉල්ලුම් කරලා බලන්න පුළුවන්. ඇප්ලයි කරලා බලන්න පුළුවන්, try කරලා බලන්න පුළුවන්. ඒ කියන්නේ කොරියාවේ යුනිවර්සිටි උපාධි තියෙන අයට ඉස්සරම් පාස් කරලා දෙනවා. ඊට පස්සේ ඉතුරු වේකන්සි තියෙනවා නම් E9 කට්ටිය E7 කට්ටියට F2R visa දෙනවා. නමුත් F2R visa තාම ක්වෝටා තියෙනවා. ඒ නිසා E9 කට්ටිය කොරියාවට පළවෙනි පාර ඇවිල්ලා අවුරුද්දක් වුණත් කමක් නැහැ, අවුරුදු 2ක් වුණත් කමක් නැහැ, අවුරුද්දක් වුණේ නැතත් කමක් නැහැ. KIIP level 3 pass වෙලා තියෙනවා නම් F2R visa ඉල්ලුම් කරලා බලන්න පුළුවන්. වයිෆ් ගෙන්න ගන්න පුළුවන්. මම ඒක කියලා දෙන්න හදන්නේ. E9 කට්ටිය කොහොමද වයිෆ් ගෙන්න ගන්නේ? අනතුරක් වෙන්නේ නැතුව. දෙකයි තියෙන්නේ. E7 වලට මාරු කරන්න ඕනේ. නමුත් ඒක නම් කොහොම හරි අවුරුදු 4ක් කොරියාවේ ඉන්න ඕන. අයියා අවුරුදු 4ක් වෙන්නේ නැතුව වයිෆ් ගෙන්න ගන්න ක්‍රමයක් මොනවද? F2R visa ඉල්ලුම් කරලා බලන්න පුළුවන්. F2R visa ඉල්ලුම් කරන්න බලන්න පුළුවන්. KIIP level 3 pass වුණාම කොරියාවට ඇවිල්ලා අවුරුද්දක් වුණත් කමක්, අවුරුදු 2ක් වුණත් කමක් නැහැ. KIIP level 3 pass වෙලා ගිය අවුරුද්දේ සැලරි මෙච්චර වුණාම ඔයාට පුළුවන්. සාමාන්‍යයෙන් සැලරි ලොකු නිසා අවුරුද්දක් නම් ඉන්න ඕනි වෙයි. අවුරුද්දක් ඉන්න ඕනි වෙනවා. 사회통합 3단계 පාස් වෙන්න ඕන. ඊට පස්සේ ඔයා කම්පැනි වැඩ කරද්දි ඉල්ලුම් කරන්න බැහැ. අයින් වෙන්න ඕන. අයින් වෙලා රියුම අරගෙන ඉල්ලන්න ඕන. හැම මාසෙම පළවෙනිදා ඉඳලා 20 වෙනිදා ඒ අතරදි ඉල්ලුම් කරන්න ඕන. එහෙනම් ඊළඟ මාසේ රිසල්ට් එනවා. ඒ නිසා F2R visa ඉල්ලුම් කරලා බලන්න ඕනි නම් E9 කට්ටිය ගිය අවුරුද්දේ සැලරි ඔයගේ ගිය සැලරි අවුරුද්දක් මුළු සැලරි බලන්න. ටැක්ස් වාර්තා බලනවා නම් ඔයගේ අවුරුද්දක් මුළු සැලරි වෙතිලා තියෙනවා. ඒක ගානක් බලලා ඊට පස්සේ KIIP level 3 pass වෙලා තියෙනවා නම් නියුමා අරගෙන කම්පැනි අයින් වෙලා නියුමා අරගෙන මම කියලා දීපු තැනක් ගිහිල්ලා ජොබ් සෙට් කරගන්න ඕන. ඒ ජොබ් සෙට් කරන තැනක් ඒක නම් අරන් ඒක නම් වෙනම තියෙනවා. ඊට කලින් ඒ 전라북도 경상남북도 ඒ ඒරියට ගිහිල්ලා වෙනම ඉල්ලුම් කරලා 추천서 ගන්න ඕන. ඊට පස්සේ ජොබ් සෙට් කරගන්න ඕන. ඒක නම් ලොයර් හරහා කරගන්න ලොකු මුදලක් ඉල්ලුවාම කරන්න එපා. මම නම් මේ මාසේ බැහැ. මේ මාසේ බුක් දාන්න එපා. මේ මාසේ මට 28 වෙනිදා වෙනකම් ෆුල් වෙලා තියෙන්නේ.. මේ මාසේ F2R වීසා හදලා දෙන්න බැහැ. දෙන්නෙක් තුන් දෙනෙක් හදලා දෙනවා. කලින් 북도 ආපු කට්ටිය 제천, 전라북도, 경상남도 막 තුන් පාරක් යන්න හදන්නේ. එයාලත් විතරක් හදලා දෙනවා. පස්වෙනි මාසෙ ඉඳලා F2R visa මට පුළුවන් හදලා දෙන්න. ඊට කලින් හදගන්න ඕනි නම් වෙන ලොයර් හරහා කරගන්න. ලොකු මුදලක් ඉල්ලනවා කියලා ආරංචියක් වුණා. ඒ නිසා මම F2R visa මම කරලා දෙන්න හදන්නේ. ගානක් නම් පස්සේ කියලා දෙන්න. කෝරියාවේ මට වඩා අඩු ගානක් කවුරුවත් නෑ. මං මේක නම් තදින් කියන්න පුළුවන්. මට වඩා අඩු ගානක් තියෙනවා නම් එතන තියන්න. මං තදින් කියන්න පුළුවන් ඒක නම්. අඩු ගාන වුණා. අනික් කට්ටිය 500만 원 갖다 මම 50만 원 ගන්නවා. අනික් කට්ටිය 50만 원 ගත්තා මම 5만 원 ගන්නවා. මං සීරෝ එකක් අයින් කරන්න. එහෙම ගානක් සෙට් කරලා උදව් කරන්න. ලංකාවේ කට්ටියත් විතරයි. අනිත් නම් එච්චර උදව් කරන්නේ නෑ. ඊට පස්සේ මේ දැන් E9 කට්ටිය වයිෆ් ඉක්මනින් ගෙන්න ගන්න ඕනි නම් F2R නැත්තම් E7 වලට මාරු කරන්න ඕනේ. නමුත් F2R visa කියන්නේ 쿼터 තියෙනවා. මට හිතෙන්නේ 전라북도, 경상북도 쿼터, 충청북도 쿼터 පස්වෙනි මාසේ හෝ හයවෙනි මාසේ ඔක්කොම ඉවර වෙනවා. එහෙනම් ලබන අවුරුද්ද වෙනකම් ඉන්න ඕන. ලබන අවුරුද්ද වෙනකම් ඉන්න ඕන. ලබන අවුරුද්දේ ආයිත් F2R 쿼터 ඉමිග්‍රේෂන් එකෙන් පෝස්ට් කරාම එතකොට ඉල්ලුම් කරන්න ඕනේ. මේ අවුරුද්දේ 쿼터 නම් මට හිතෙන්නේ පස්වෙනි මාසේ හෝ හයවෙනි මාසේ ඔක්කොම ෆුල් වෙනවා ඉවරයි. ඒ නිසා E9 කට්ටිය KIIP 3단계 පාස් වෙලා 레벨 3 පාස් වෙලා කම්පැනි 류마 ගන්න පුළුවන් නම් 류마 අරගෙන 류마 ගත්ත ගමන් මේ ලොයර්ස් එක්කලා F2R visa උදව් වෙලා බලන්න. මේ මාසේ බැහැ. මට නම් පුළුවන් ලබන මාසේ ඉඳලා. ඊට පස්සේ ඔක්කොටම බැහැ. හැම සතියෙම දෙන්නෙක් විතර තුන් දෙනෙක් විතර එච්චර උදව් කරන්න පුළුවන් මට. වැඩියෙන් බැහැ. ඒ කියන්නේ E7 තියෙනවා, වයිෆ් ගෙන්න ගන්න වෙද තියෙනවා. ගොඩක් මාර බිසි හින්දා සතියකට දෙන්නෙක් තුන් දෙනෙක් විතරයි පුළුවන් මට. E9 කට්ටිය F12 visa ගන්න පුළුවන්, F1 වලට වයිෆ් ගෙන්න ගන්න පුළුවන්. ඊට පස්සේ දෙන්නටම වැඩ කරන්න පුළුවන්. F5 නම් එක් අවුරුද්දේ සැලරි 80,096ක් වෙන්න ඕන. ඊට පස්සේ ජූලි මාසේ ඉඳලා 80,440ක් වෙන්න. කිප් ලෙවල් පහක් පාස් වෙන්න. මේක නම් E7 හෝ F2 වලින් අවුරුදු පහක් ඉන්න ඕන. ඒ නිසා F2R visa මේක අලුත් වීසා එක. අලුත් වීසා රෙසිඩන්ට් වීසා කියලා කියන්නේ. මේක නම් මේ බලන්නකෝ F5 visa ගන්න මෙච්චර අමාරුයි. අපි එක අවුරුද්දේ කොහොම හරි 80,000ක් හම්බ වෙන්නේ කොහොමද? නිදාගන්නේ නැතුව වැඩ කරත් මෙච්චර ගාණක් එන්නේ නැහැ. මටත් බැහැ F5 ගන්න. මමත් වෙන රොයස් වගේ මම මානව 200ක් 300ක් ගත්තාම මම මෙච්චර හම්බ කරන්න පුළුවන්. අඩුම ගාණක් ගන්න නිසා මට මෙච්චර හම්බ කරන්න බෑ අවුරුද්දක්. F2R visa ගත්තාම දිගටම ජනගහනය අඩු තැන අවුරුදු පහක් වැඩ කරාම කෙලින්ම F5 ගන්න පුළුවන්. දැන් F2R visa මාරු වීසා. නමුත් මේක පොඩ්ඩක් ආ වාසි තියෙන්නේ ජනගහනය අඩු තැනකට ගිහිලා අවුරුදු පහක් ඉන්න ඕන. ඒ පැත්තේ ජොබ් එච්චර නැහැ, ජොබ් අඩුයි. ගොඩක් දුෂ්කර පැත්තේ. මොකක්ද මේ සිනමා හෝල් නැහැ. විලේජ් හොයන්න අමාරුයි. කන්ද ගොඩක් තියෙනවා. ඒ වුණාට ඉරිදා නතුනි වාරෝ වෙන තැනකට 안산, 수원, 평택 කියලා යාළුවා හම්බ වෙන්න පුළුවන්. ඒක නම් අවුලක් නැහැ. නමුත් වැඩ කරන තැනක් කොරියාවේ ගොඩක් ජනගහනය අඩු තැනක් ගොඩක් දුෂ්කර පැත්තේ. දියුණු අඩු තැනක්. එතන ගිහලා අවුරුදු පහක් වැඩ කරාම F5 ගත්තට පස්සෙත් එතනින් වැඩ කරන්න ඕන. දැන් F2 කොහොම හරි මේ වයිෆ් ඉක්මනින් ගෙන්න ගන්න ඕනේ නම් E9 කට්ටිය KIIP level 3 pass වෙලා F2R visa ගන්න try කරලා බලන්න. ඒකයි. 자, මං අද මේක කියලා දුන්නා, මං ලයිව් එක දාලා තියෙනවා. මේක අද පොත ඔයා ලියා ගන්න හරියට. ඊට පස්සේ මගෙන් ආයිත් අහන්න එපා, මේක බලන්න. බලලා යාළුවත් කියලා දෙන්න. පස්සේ.. අද ලයිව් ඉවර වෙලා මට කෝල් කරන්න එපා, මං ගොඩක් බිසි. ඊට පස්සේ බුක් දාන්න හදන්න එපා. හතරවෙනි මාසේ ෆුල් වෙලා තියෙන්නේ. පස්වෙනි මාසේ ඉඳලා පුළුවන් අයියා ඉක්මනින් කරලා දෙන්න. හතරවෙනි මාසේ මගේ වීසා ඉවර වෙනවා අයියා හදිසි වැඩක් නැහැ, මං උදව් කරන්නේ නැහැ. මට නම් F2R visa ගණන් ගන්න පුළුවන් පස්වෙනි මාසේ ඉඳලා. පස්වෙනි මාසේ ඉඳලා. ඒ කියන්නේ හතරවෙනි මාසේ බුක් දාපු කට්ටිය ගිය මාසේ ඉඳලා මගේ උදව්වක් බලාපොරොත්තු වෙලා බලාගෙන ඉන්නේ. ඒ කැන්සල් කරන්නේ කොහොමද? ආපු අන පිළිවෙලට උදව් කරනවා මම නම්. හරි, ඕකේ. එහෙනම් ජය වේවා. ජය වේවා. මේ ලංකාවේ මොකක්ද IMF එකෙන් ඩොලර් ණය කරගත්තානේ, ණය ගත්තානේ IMF එකෙන්. එච්චර අපේ කොරියාවෙන් ඉඳ ගත්ත ඩොලර් ගොඩක් යවන්නකෝ. එයි ලංකාවේ ඩොලර් ණය ගත්තානේ. ඒක තේරෙන්නේ මට. අපේ කොරියාවෙන් ඉඳ කට්ටිය කොරියාවේ සල්ලි වියදම් කරන්න එපා. ලංකාවත් ඩොලර් ගොඩක් යවන්නකෝ. ලංකාවේ ඩොලර් කොච්චර අඩුයි නම් ඩොලර් ණය ගත්තානේ. ආයේ පවුනේ. නම ඩොලර් IMF එකෙන් ඩොලර් ණය ගත්තා කියලා මොකක්ද මේ පාටියක් දානවා කියලා මම නිවුස් එක බැලුවා. මේ මොනවද මල් වෙඩි ගහලා මේ සමරනවා කට්ටිය. මට තේරෙන්නේ ඒක. ඒක ණය ගත්තා කියලා සමරනවා කියන්නේ මොකක්ද ඒක? රතනපුර කළුතරනේ කළුතර රතනපුර වල මො කට්ටිය මේ අපි ලංකාවේ IMF එකෙන් ඩොලර් ණය ගත්තා කියලා ගොඩක් මොකද්ද කියන්නේ මල් වෙඩි කියන්නේ ඒක මොනවද මල් වෙඩි වගේ. ඒක මේ මේ ඒ ගහලා මේ සමරනවා කට්ටිය ඒක. අයිගෝ ඒක අයව ඩොලර් ගත්තා කියලා. ඒක පොතක් මට ගොඩක් පුදුම වුණේ බලලා. කෝරි ණය ගත්ත ගමන් ඉන්දියාවට පොතක් ණය බැරුවානේ. රතනපුරයි මේ කළුතරත් එහෙම කරා වගේ. ඒක මං නිවුස් බලලා මොකද ලංකාවේ ක්‍රිකට් වර්ල්ඩ් කප් දිනුවා කියලා හිතුණා. ඔව් ලංකාවේ ක්‍රිකට් වර්ල්ඩ් කප් දිනුවාද? අද නිව්සීලන්ත එක්ක අපි දිනුවා. ඒක නම් මං දැක්කම ලංකාවේ වර්ල්ඩ් කප් දිනුවා වගේ මොකද මේ ගොඩක් සමරනවා කට්ටිය මල් වෙඩි ගහලා ඒක. ඩොලර් ණය ගත්තා කියලා එච්චර සමරනවා නේ. එහෙනම් වීසා ගත්තාම කොච්චර සමරනවද දන්නේ නෑ. ඔය. හරි. හරි බුදු සරණයි. බුදු සරණයි..